මේ වැඩේ මෙච්චර ලස්සනට උනේ කොහොමද? හලෝ හලෝ ළමයි, කොහොමද ඔයාලට? ඔන්න ඉතින් ගොඩාක් දෙනෙක් අපෙන් මැසේජ් කරලා කෝල් කරලා අහපු දෙයක් තමයි මෙන්න මේ විදිහට අපි වෝල් ලෝගෝ එක කොහොමද ඩිසයින් කරගත්තේ කියලා. ෂොප් එකේ ඉන්ටීරියර් එක ඩිසයින් කරද්දී විශ්වටයි මටයි ආව අයිඩියා එකක් තමයි මෙන්න මේ විදිහට අපේ ලෝගෝ එක අපි ඩිස්ප්ලේ කරන්න ඕනේ කියන එක. අපේ හිතේ තියෙන අයිඩියා එක ඒ විදිහටම කරගන්න තැනක් අපි හොයද්දී අපිට හම්බුණා ආර්ට් හවුස් ඇඩ්වර්ටයිසිං හලාවත. ඉතින් thank you පෘථිවි, අපේ හිතේ තිබ්බ අයිඩියා එක ඒ විදිහටම මේ වගේ ලස්සනට ඉවර කරලා දුන්නාට. ඕනම වර්ගයේ නේම් බෝඩ් එකක්, ඒ වගේම ලස්සන ලස්සන මේ වගේ වෝල් ලෝගෝ එකක්, ලෝගෝ ඩිසයින් එකක් ඔයාලට පුළුවන් ආර්ට් හවුස් ඇඩ්වර්ටයිසිං එකට කියලා කරගන්න. දුර ප්‍රශ්නයක් හිතේ තියාගෙන ඉන්නවා නම් කිසිම ප්‍රශ්නයක් නෑ. ආර්ට් හවුස් ඇඩ්වර්ටයිසිං ටීම් එකම ඇවිල්ලා ඔයාගේ වැඩේ ලස්සනම ලස්සනට ෆිනිෂ් කරලා දෙනවා. හොඳම රීසනබල් ප්‍රයිස් එකකට මාරම ක්වොලිටි එකට ඔයාගේ ඕනම ඇඩ්වර්ටයිසිං පාර්ට් එකක් කරගන්න ඔයා කතා කරන්න ඕන හොඳම තැන තමයි ආර්ට් හවුස් ඇඩ්වර්ටයිසිං හලාවත. Thank you පෘථිවි මල්ලි, අපි දෙන්න කිව්ව අයිඩියා එක ඒ විදිහටම ලස්සනට ෆිනිෂ් කරලා දුන්නාට. එහෙනම් අයියයි මමයි දෙන්නම විශ් කරනවා ඔයාගේ බිස්නස් එක දවසින් දවස සාර්ථක වෙන්න කියලා. එහෙනම් අදට ගිහිල්ලා එන්නම්. බයි.